ඔයාලා ස්කින් වෝකර්ස්ලා ගැන අහලා තියෙනවද? සිංහලෙන්ම කිව්වොත් එහෙම මේ ස්කින් වෝකර් කෙනෙක් කියන්නේ සතෙක්ගේ ඇඟ ඇතුළට ඇතුල් වෙන අඳුරු ආත්මයක්. ගොඩාක් වෙලාවට මේ අඳුරු ආත්මය බල්ලන්ගේ ඇඟ ඇතුළට ඇතුල් වෙලා හරිම අමුතු විදිහට හැසිරෙන්න පටන් ගන්නවා. මේ තියෙන්නේ ඒ වගේ සිද්ධියක්. පාන්දර 2ට විතර මේ බල්ලා මේ කාන්තාව එක්ක අමුතු විදිහට හිනා වෙනවා. Red. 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 මේ ඊළඟ වීඩියෝ එකේ පෙන්වන්නේ ඇලිස් කියන කාන්තාව එයාගේ බල්ලව තනියම ගෙදර දාලා ගෙදරින් එළියට යනවා වගේ බල්ලට අඟවන එක විතරයි. හැබැයි හරිම අద్භූත විදිහට මේ බල්ලා හිටගෙන දොර අස්සෙන් එබිලා බලනවා. මේ වීඩියෝ එක බලන්නකෝ.